පුතේ. පුතේ. අපි කොහෙන්ද එන්න ඕන? මෙහෙන් එන්නද? මොකද්ද? ආ පුතාගේ ළඟම ඉන්නවද එයා? අනේ චූටි පැටියෙක්. එයා මොකද කරන්නේ? දෙන්නෙක් ඉන්නවනේ. එක්කෙනයි. එක්කෙනයිද? එයා බිත්තර රකින්නවනේ පුතේ. කොහොමද? අල්ලන්න එහෙම එපා හොඳේ. එයා මෙයා කියන බිත්තරේ යට තියෙනවා. ඔව් බිත්තර යට ඇති. පුතා අල්ලන්න එපා හොඳේ. පෙන්නන්න කොහොමද බිත්තර? එයා පව්. කොහොම මේ කුරුල්ලා මේ තරම් බිත්තර දාන්නේ. නෑ මේ කාලේට බිත්තර දාන කාලේ නෑ. මං එළද්දි මෙතන දැක්කේ දා. මේ ටික අතු ගහලා දාන්න. මෙහෙ පරිසරය හොඳයි. ඒක එක්ක කුරුල්ලෝ ඔක්කොම ඇවිත් ඇවිත් මෙහෙ බිත්තර දාන්නේ. මේ බැදි දෙමළිච්ච. අනේ මේ පහුගිය දවසක බැරි අරන් ගිහින් අර වංගෙඩිය දාලා එයා එහෙම ඉන්නවා අපෙන් කරදරයක් නැති හින්දා වෙන්නේ නැතිනේ. ඉන්න තියෙන වෙලාව. නෑ එයා බය නැතුව ඉන්නේ අපි. යන්නේ නෑ පුතා. කොහෙද යන්නේ? අපෙන් කරදරයක් නෑ කියලා තේරෙනවා..